ඔයා දැකලා තියෙනවා නේද හරිම සොෆ්ට්, සෙන්සිටිව් හදවත් තියෙන මිනිස්සුන්ව. කවදාවත් එයාලව රිද්දන්න තියා හිතන්නවත් එපා. ඇයි දන්නවද? එයාලට රෑට නිදා ගන්න බෑ මේ ඕවර් තින්කින් නිසා. මොකද්ද වචනේ? ඕවර් තින්කින්. හරි. ඔයා දන්නවද මේ ඕවර් තින්කින් වලින් මිදෙන්න රහසක් මේ වචනේ ඇතුලේම හැංගිලා තියෙනවා කියලා. මෙතනදී මේ ඕවර් කියන වචනෙට තේරුම වෙන්නේ too much. Too much කියන එක. ඒ කියන්නේ ඕනාවට වැඩිය කියන එක. අන්න ඒ වගේ. මේ ඕවර් කියන වචනේ මෙතනදී වැඩ කරන්නේ ඉන්ටෙන්සිෆයර් එකක් විදියට. ඉන්ටෙන්සිෆයර් ගැන ආය අමුතුවෙන් කියන්න දෙයක් නෑ. ආය ඔයාට ආත්මිකටවත් අමතක නොවෙන්න කියලා දුන්නා. මතකයි නේද? හරි. එතකොට මේ ඕවර් කියන වචනෙන් අපිට තව තේරුමක් ගන්න පුළුවන්. නිකන් ඉවරයි කියන අදහස වගේ. අර අපි කියන්නේ the game is over කියලා. ගේම් එක ඉවරයි කියලා. අන්න ඒ වගේ. හිතන එක ඔයා ඉවර කෙරුව දාට මේ ප්‍රශ්නෙන් ඔයා ගොඩ. It's over.